කරන්න අපෙන් නිතර අහන ප්‍රශ්න කීපයක් අපේ සෙලිබ්‍රේට් යාළුවෝ නිතරම අපෙන් අහනවා නංගිලා මල්ලිලා එතකොට වැඩිහිටිය අය හැමෝම අපෙන් අහන ප්‍රශ්නයක් තමයි මට গিitar ඉගෙන ගන්න ආසයි නමුත් තාම ඒක කරගන්න විදිහක් නැහැ කියලා. ඒක හේතුවක් গিitar වෙනදට වැඩිය වෙනද පොල්ලේ පොඩ්ඩක් මිලෙන් වැඩි. ඒ වගේම සමහර අයට කාලයේ ප්‍රශ්නයක් කියලා. ඉතින් ගොඩක් අය ටිකක් හොඳ গিitar එකක් ගන්නම කියලා හිතාගෙන ඉන්නවා. මෙහෙමයි ඉතින් හැමෝටම ඒක හොඳම බ්‍රෑන්ඩඩ් গিitar වලට යන්න බැරි වෙයි. නමුත් අතේ තියෙන গিitar එකෙන් අදම පටන් ගන්න. අදම පටන් අරගෙන ඒක හරි දෙයකට යොමු කරමු. මොකද ඔයාලඟ දැනට අතේ গিitar එකක් තියෙන කෙනෙක් නම් ඒකෙන් බින්දුවේ සිට YouTube එක බලලා දන්න කෙන යාළුවන්ගේ හිතවතුන්ගෙන් අහගෙන එහෙම පටන් ගන්න. ඊට අමතරව গিitar පිළිබඳ බින්දුවේ සිට ඉගෙන ගන්නත් පුළුවන්. අපේ Celebrate Music House එකෙන් গিitar මිලදී ගන්නවා වගේම Celebrate Guitar Academy course එක හරහාත් ඔයාට කැමති තැනක ඉඳගෙන කැමති වේලාවක මාසයක් හරියට මහන්සි වුණොත් ඔයාට ඕනම සින්දුවක් ප්ලේ කරන මට්ටමට එන්න පුළුවන්. අපි මේ විදිහට සරලව තමයි මේ course එක හදලා තියෙන්නේ. ගිටාර් එකක් ගන්න අපේ දුර ඉන්න යාළුවන්ට උනත් කියන්න තියෙන දේ තමයි ළඟම තියෙන shop එකකින් පොඩ්ඩක් ගන්න කියන එක කියලා සාමාන්‍ය গিitar එකක් අරගන්න දැනට. මොකද ඒවයිත් ඒ නෝට්ස් ටික ඒ කියන්නේ සාරිගම් පදනිස ඒක ප්ලේ කරන්න පුළුවන්. ඉතින් හයි ක්වොලිටි හොඳම ක්වොලිටි නැති වෙන්න පුළුවන්. නමුත් දෙයක් කරගන්න පුළුවන් මේ গিitar වලිනොත්. මග ඇර ඉන්න එපා. මනින් පටන් ගන්න. එතකොට ඔයාට පහු වෙනකොට තමයි මේක තේරෙන්නේ මීට කලින් පටන් ගත්තා නම් හොඳයිනි කියලා. මොකද ඒ පහු වෙන්න තමයි එක්ස්පීරියන්ස් එක ඔයගොල්ලෝගේ වැඩි වෙනවත් එක්කම ඒකේ රසය තව දැනෙන්නේ. එතකොට ඊට අමතරව ඔයගොල්ලන්ට පුළුවන් গিitar එකෙන් ගොඩක් දේවල් කරගන්න පුළුවන්. ඒ කියන්නේ සමාජ ආකාරයට යන්න, කැමති නම් ගල්ලුප යන්න, විනෝදාංශයක් විදියට ප්ලේ කරන්න. එහෙම නැත්නම් තමන්ගේ දුවදරුවන්ට කියලා දෙන්න. එහෙම නැත්නම් ඔයා සාමාන්‍ය වයසක කෙනෙක් නම් ඔයාගේ වැඩිහිටිය අයට කියලා දෙන්න. ගෙදර පොත් පාටියක් තියෙන වෙලාවක වුණත් ඔයගොල්ලන්ට පුළුවන් ඒක ප්ලේ කරලා අමුතු රසවින්දනයක් ලබන්න. ඉතින් ගොඩක් දේවල් කරගන්න පුළුවන් ඒ හරහා. අනිත් එක මිනිස්සු ඉන්න ප්‍රශ්නත් එක්ක පවා අද කාලේ ගොඩාක් අය গিitar වාදනයට යොමු වෙලා තියෙනවා. ජීවිතේ තනි මනසල අතර මං වෙලා උදකලාව සුසුම් හෙළ අතර සනහා හොඳම බ්‍රෑන්ඩඩ්ම කියලා තියෙන গিitar ගන්න තියෙනවා නම් හොඳයි. ඉතින් ඒවට යන්න බැරි අපේ යාළුවෝ සාමාන්‍ය গিitar එකකින් වැඩේ පටන් ගන්න. බලන්න গিitar එකේ බෝඩ් එක හොඳයිද ඒ විස්තර ටික බලලා අපි ඒක ගැන ඉස්සරහට වීඩියෝ එකක් අරන් ඉන්නම්. හොඳ গিitar එකක් තෝරගන්න හැටි. නැත්නම් YouTube එකෙත් තියෙනවා ඕන තරම් গিitar එකක් තෝරගන්නේ කොහොමද කියන වීඩියෝස් ගණනාවක්ම. ඉතින් එහෙම තෝරගෙන ඔයගොල්ලොන්ගේ අරමුණ කරා යන්න මේක අදම පටන් ගන්න. බින්දුවේ සිට පටන් ගන්න. මේක පුරුදුනා කියලා
නරක දෙයක් නෙවෙයි. මේක පුරුදුනා කියලා වැඩක් නැහැ, ප්‍රතිඵලයක් නැහැ කියන එක කාටවත් කියන්න බෑ. ඒක දුරු කතාවක්. ගිටාර එකක් පුරුදුනාම එකකින් කරගන්න පුළුවන් ගොඩාක් වැඩ තියෙනවා. අර සාර්ථකත්වයට යන්න ගිටාර වාදනයෙන් ගොඩක් දේවල් පුළුවන් කරගන්න. මොකද තාක්ෂණයක් දිනු කාලෙක මග හැර ඉන්න එපා. ගිටාර එකක් මිලදී ගන්න ඉන්න යාළුවෝ සහ ගිටාර් පුරුදු වෙන්න ඉන්න යාළුවෝ කතා කරන්න. ඕගොල්ලොන්ට තියෙන ඕන ප්‍රශ්නයක් අහගන්න, ඕන දෙයක් දැනගන්න පුළුවන්. අපේ දුරකථන අංක සඳහන් කරලා තියෙන්නේ. ලංකාව වගේම විදේශයේ ඉන්න අයටත් පුළුවන් WhatsApp හරහා, Telegram හරහා අපට කතා කරලා ඕගොල්ලන්ට අවශ්‍ය විස්තර දැනගන්න. CelebrateHouse in Japan, Hong Kong, Ethel this Swedish use it and brand new guitar, keyboard, violin, Ethel Sangita Banda Saha. Noe Kupakarna Pilibanda now through then again even a CelebrateHouse YouTube channel like a subscribe girl at the Agan. If I give a bill like a nega click girl notification nega, ik money magina ganna. It's Tuesday, super that was on.